විශාල මහාචාර්ය සංඛ්‍යාවක් අදහස් දක්වමින් විශාල ආචාර්ය මහාචාර්ය සංඛ්‍යාවක් මේ කොළඹට රැස් වෙලා ඉතා කලාතුරකින් දකින්න වෙන සංසිද්ධියක්. මේම කණ්ඩායමක් මෙහෙම රැස් වෙනකොට රජයක් හරි මේ ගැන වකියුත්තන් කළ යුත්තේ මේ කුළු පුළුවම දාවකුයි ඊගාට වතුර විදින යන්ත්‍රයකුයි මෙතෙන්ට එන එකද? එහෙම නැත්නම් එතුමාගේ නියෝජිතයෙක් දෙන්නෙක් මෙතෙන්ට වෙලා මෙතුමන්ලා මේ කියන්න හදන්නේ මොකක්ද කියන එක තේරුම් ගන්න එක. ඒකෙන් අපිට පේනවා මේ රජය සලකන්නේ මේ ප්‍රශ්න වලට පැලැස්තර දැමීම සඳහා මිසක් නිවැරදිව ප්‍රශ්න අඳුනගන්න නෙමෙයි කියන එක. අපි දන්නවා අපේ රටේ මහ ජනතාව ඉතාම අපිට වඩා බොහොම දුෂ්කර තත්යකට මුහුණ දීලා තියෙන තත්ත්වයක්. කෑම වේල් 3 සපයා ගන්න බැරි තත්ත්වයක් තියෙනවා. ඉතින් ඒ අවස්ථාවේදී අපේ මේ වෘත්තිකයන්ගේ අපේ ඇතුළු සියලු වෘත්තිකයන්ට මේසා විශාල බදුබර පටවල මේ ප්‍රශ්නය සක්සුදක්සේ විසඳන්න පුළුවන් කියලා කියනවනම් එහෙම පේනවනම් මම හිතන්නේ මිත්‍රවරුනි අපි මේක දරා ගන්න ඕන. මොකද අපේ රටේ සියලු දෙනාගේම යහපසඳා. හැබැයි අපිට එහෙම පේන්නේ එහෙම ඒ වෙනුවට වෙන්නේ විශාල බුද්ධි ගලණයක්. විශාල අපේ රටට සේවය කරන්න පුළුවන් ඊටාම අඩු වියදමකින් සේවය සපයන වෘත්තිකයන් විශාල සංඛ්‍යාවක් රට හැරලා යනවා. මේකේ අවසාන ප්‍රතිඵලය පේන්නේ මේ අද නුදුරු අනාගතයේ මාස 6කින් අවුරුද්දකින් නෙමෙයි අවුරුදු 3කින් 5කින් අපේ රටේ මේ කාර්යතව්‍ය සඳහා නායකත්වය දෙන්න පුළුවන් සුවිශේෂී ඒ අවශ්‍ය හැකියාවන් ඇති පුද්ගලයන්ගේ සියලු ශේෂ්ත්‍රවල වෛද්‍ය ඉංජිනේරු අනිකුත් ශේෂ්ත්‍ර සියල්ලේම බොහෝම රික්තකයක් ඇතිවීමෙන් එතකොට මේක ගොඩ ගන්න බැරි වෙනවා. මම ඔකට උදාහරණයක් කියන්න මම වැඩ කරන විදුලි ශාස්ත්‍රයේ අපි දැන් නොරොච්චෝලේ බලාගාරය සඳහා දැන් විදුලි ඉංජිනේරුවෝ බොහොම හිඟයක් තියෙනවා. ඒකට මේකට හැමෝම දාන්න බෑ. මේකට අත්දැකීම් තියෙන දාන්න ඕනේ. ඒතර මේකට අපි දැන් පැලස්තරයක් විදිහට යෝජනා කරලා තියෙනවා චීන ඉංජිනේරුවන් මේකට අනුයුක්ත කරන්න. ඒ කාලය තිස්සේම කරනවා. දැන් මේක වැඩි කරන්න ඕනේ කියලා. මම විදුලි මණ්ඩලයේ කාලයක් පාලන අධිකාරියේ මෙහෙවපු ඉඳන් මම දන්නවා විදුලි ඉංජිනේරුවෙක් චීන ඉංජිනේරුවෙක් මේ රටට එන්නේ එක දවසට ඩොලර් 500ක් ගෙවනවා විතරයි. ගණන් හදන දවසට ඩොලර් 500ක්. මාස 6ක් ඉන්නවා. අවුරුද්දක් ඉන්නවා. ගණන් හදලා බලන්න. රුපියල් බිලියන 15 20 විතර බලන්න ඒක ටිකට් එකකින් ගෙවන්නේ. ඒක චෙක් එකකින් ගෙවන්නේ. මේක අනික් සියලු ශේෂ්ත්‍ර වලට අදාළයි. අපේ වෘත්තිකයෙකුට දවසකට ගෙවන්නේ රුපියල් ලක්ෂ 3ක් හරි 5ක් හරි ගෙවනවා නම් දවස රුපියල් 10,000 15000ක් වෙයි උපරිම. මේ චීන ඉන්දියානු මේ සේවය සපයන්න ලංකාවට එන්නේ ඩොලර් 400ට වැඩි දෛනික පඩියකට. ඊට අඩුවෙන් කිසි කෙනෙක් එන්නේ නැහැ. එතකොට මේක අපි අනාගතයේ මේ පුද්ගලයන් මේ රට හැර ගියාම මේ රික්තකයේ පුරවන්නේ මේ මුදලින්ද? ඒ කියන්නේ අපේ මේ අරන් තියෙන අනුවන තීරණය හින්දා වෙන්නේ අපේ රටේ විශාල ධනයක් අවශ්‍ය වෙනවා ඉදිරියේදී මේ සේවය සපයා ගන්න. එහෙම නැත්නම් මේ සේවය සපයන්න නැතුව ඉන්න වෙනවා. ඒ සේවයන් සපයන්න නැති වීමෙන් වෙන්නේ රට ආර්ථික වශයෙන් දැනුත් බංකොලොත් වෙලා තියෙන්නේ ආයි ගොඩ දාන්නම් බැරි තත්ත්වයකටපත් වෙනවා. ඉතින් මේවා මේ රජයේ වල නිලධාරීන්ට ඒ වගේම දේශපාලනඥයින්ට සහ අනිකාට මනවින් තේරෙන්නේ නැහැ. හැබැයි එතන අපිත් වරදක් තියෙනවා. අපි තෝරලා යවලා ඉන්නව තේරෙන්නේ නැති කට්ටිය. අපි තෝරලා යවලා ඉන්නේ තේරෙන්නේ නැති කට්ටිය. එහෙම යවලා අපි බලාපොරොත්තු වෙන එතුමන්ලගේ තේරුම් ගනියි කියලා. එහෙම තේරුම් ගත්තා නම් අද කුළු කුළුවම දාවන්න නෙමෙයි යවන්නේ මෙතෙන්ට. මොකද අපි ඇවිල්ලා ඉන්නේ බස් පුච්චන්නද? එහෙම නැත්නම් අපි ඇවිල්ලා තියෙන්නේ මේ ගොඩනැගිලි වල කඩාපනින්නද? අපි ඇවිල්ලා දෙන පණවිඩියක් දෙන්න. මේ සරම් විශාල මහාචාර්ය ආචාර්යතුමානේ එක දිනකට රැස් වුණාම ඒකේ දෙන පණවිඩිය මොකක්ද කියලා බලන්න. එහෙම එකක් වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා මම ඊටම කණිගාටු වෙනවා. ඒ කියන්නේ ඒ කෙසේ වෙතත් මම ෆූට් එකකට ආරාධනා කරනවා මේවා තවත් ශක්තිමත් ඉදිරිපත් කරන්න. අපි අනෙක් වෘත්තීය සමිති සියල්ලටම වඩා වෙනස් විය යුතුයි. 2011 12 වසරවල අපි මෙහෙවපු අරගලිය අපි මෙහෙව්වේ ඒ අනුසාරයෙන්. අපි එදා දිනුවේ ඒකයි. අපි තනි වෘත්තීය සමිතිය වගේ අපේ මසල් පවර් එක පෙන්වන්න ගියා නම් අපි කවදාකවත් දිනන්නේ නැහැ. අපි පෙන්වුවේ බ්‍රේන් පවර් එක. අපේ එකමුතුව. අද මට ඒක අඩුවක් පේනවා. එකමුතුවෙත් අඩුවක් පේනවා. ඒක නිසා මම යෝජනා කරනවා ෆූට් එකකටත් මම දන්නවා එතුමන්ලා සෑහෙන උත්සාහයක් ගන්නවා. ඉතින් මම කැමතියි මේ අදහස් මගේ මොට්ටු විශ්වවිද්‍යාල සගයෙන් ඉදිරිපත් කරන්න. ඒ වගේම මේ රටේ නායකයින්ටත් මේ අපි කියන දේ තේරෙවා. ඒ අනුව මේ රටේ අපි විතරක් නෙවෙයි සියලු වෘත්තිකයන් රඳවාගෙන මේ රටට ඒ ඉතුමන්ලා සපයන සුවිශේෂී සේවය ඉතා අඩු මිලකට සපයන්නේ. ඒ අපි අඩු මිලකට අපි සැපිය යුතුත් වෙනවා. ඒ මොකද අපි ඉගෙන ගත්තේ නොමිලේ. ඒක නිසා අපි සපයන සේවය ලබා ගන්න ඒ ලබාගෙන මේ රට අපේ එකතු වෙලා දියුණු කරමු. මේක මේ අපි රාජ්‍ය විරෝධී හැරි ආණ්ඩු විරෝධී හැරි කණ්ඩායමකට සැලකීමෙන් මේ ප්‍රශ්නේ විසඳන්න බෑ. රජයත් අපිත් එකතු වෙලා මේ තත්ත්වය තේරුම් අරගෙන රටේ මේ අමාරු අවස්ථාවෙන් අපි එළියට යන්න පුළුවන් පාරක් හදාගමු.
එහෙම කළොත් අපිට ගොඩ යන්න හම්බෙන්නේ නැහැ. මම හිතන IMF එකවත් චීනෙවත් ඉන්දියාවත් අපිට මේ ප්‍රශ්නේ සම්පූර්ණ විසඳලා දෙන්නේ නැහැ. අපිම තමයි මේ ප්‍රශ්නේ විසඳ ගන්න ඕනේ. අපි හැම කෙනෙකුටම මේ අභියෝගයට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. S50 අපිටම විශ්වවිද්‍යාල පද්ධතිය කඩා වැටෙන අතරතුර. අද විශ්වවිද්‍යාල පද්ධතිය තුළ තර්කානුකූල චින්තනය කියන එක සම්පූර්ණයෙන්ම පල්ලෙහාට බහැලා තියෙනවා. අපි මොකද්ද කරන්නේ? අපි විශ්වවිද්‍යාලයට ගියා රැකියාව කළා ගෙදර ගියා. විද්‍යාර්ථීන් මොකද්ද කරන්නේ? නෝට් එකක් ලියාගත්තා, උත්තර ලිව්වා, සහතිකය ගත්තා, රස්සාව බලාපොරොත්තුෙන් ඉන්නවා. මේ අපේ රට යන දිශානතිය. ඊළඟට මේ කඩාවැටීමත් එක්කම අද සමස්ත විශ්වවිද්‍යාල පද්ධතිය තුළ නිර්මාණකරණය බිඳ වැටලා තිබෙනවා. නිර්මාණකරණයේ බිඳ වැටීමත් සමග විශ්වවිද්‍යාල කොහෙද රෑන්කින් වලට යන්නේ? අපේ විශ්වවිද්‍යාල පද්ධතිය තුළ ලෝකෙම කම්පණයටපත් කරන මොනවද අලුතෙන් බිහි වෙන්නේ? මේ සියල්ලක්ම කුමක්ද? රාජ්‍ය විශ්වවිද්‍යාල පද්ධතිය බිඳ වැටීමයි. ඒ නිසා මිත්‍රවරුනි අපි තවදුරටත් කතා කරනකොට එහෙම නැත්නම් මේ ගැටලුවට විසඳුම් හොයාගෙන යනවාද? විශ්වවිද්‍යාල පද්ධතිය බිඳ වැටීමත් සමග පෞද්ගලික විශ්වවිද්‍යාල හෝ රාජ්‍ය නොවන විශ්වවිද්‍යාල පවතින්නේ නැහැ. ඒකට හේතුව තමයි රාජ්‍ය විශ්වවිද්‍යාල පද්ධතිය තුල තමයි නියම දක්ෂතා කුසලතා තියෙන විශ්වවිද්‍යාල ආචාර්යවරු බිහි වෙන්නේ. ප්‍රොබේෂනරි ලෙක්චර් එකේ ඉඳන් ඉදිරියට සල්ලි ගෙවලා මුදල් යොදලා බලාගෙන ඉන්න පෞද්ගලික හෝ රාජ්‍ය නොවන විශ්වවිද්‍යාලකාරයින්ට අවශ්‍ය නැහැ. හේතුව තමයි ඒ වෙනුවට ඒගොල්ලෝ හොඳට ට්‍රේන් කරපු වෙල් ට්‍රේන් හොඳ කෙනෙක් අරගෙන තමන්ගේ පුටුවේ තියාගෙන තමයි බලන්නේ. එහෙම නැත්නම් එහෙම මොකද්ද වෙන්නේ? තවදුරටත් බුද්ධිමතුන් නැති තෝතැන්නක් බවට පත් වෙනවා මේ රාජ්‍ය විශ්වවිද්‍යාල කඩාවැටීමත් සමග. ඒකේ වාසිය යන්නේ දේශපාලකයන්ට සහ අවස්ථාවාදියාට. ඒ නිසා මේ தત્ත්වය තුල අපි දැන් කළ යුත්තේ කුමක්ද කියන තැනට අපි ඇවිදilla ඉන්නවා. තව දුරටත් සිතමින් ඉඳලා හරියන්නේ නැහැ. දැන් අපි තීරණ තෝරිය යුතු අවස්ථාවට ඇවිදilla. ඒ නිසා වෘත්තීය සමිති ක්‍රියාමාර්ගයේ හැර වෙන විකල්පයක් අපිට නැහැ මිත්‍රවරුනි. මේ වෘත්තීය සමිති ක්‍රියාමාර්ගයේ හැර වෙන විකල්පයක් තිබෙනවා නම් කරුණාකරලා ඉදිරිපත් කරන්න. මොකක්ද අපිට ගත හැකි ක්‍රියාමාර්ගය? අපේ අයිතිවාසිකම් කියන්නේ අධ්‍යාපන පද්ධතිය අයිතිවාසිකම්. වෙන කිසිම දෙයක් නෙමෙයි. විශ්වවිද්‍යාල ආචාර්යවරයාගේ අයිතිවාසිකම් කියන්නේ මෙරට අධ්‍යාපන පද්ධතිය අයිතිවාසිකම්. මේ විශ්වවිද්‍යාල ආචාර්යවරයා තමයි අපොස සාමාන්‍ය පෙළ අපොස උසස් පෙළ. ඊළඟට අනිකුත් ද්විතීයික අධ්‍යාපන සියලු මර්මස්ථාන පිළිබඳ තීරණ ගන්න පුද්ගලයා. මේ පද්ධතිය කඩලා දැම්මට පස්සේ මොකද්ද වෙන්නේ? බුද්ධිමතුන් නැති ලෝකයක් බිහි වෙනවා. ඒ නිසා ඒ යන මානය වෙනස් කරන්නයි අපි අද මෙතන රැස් වෙලා ඉන්නේ. ඒ නිසා ඔබ සියලු දෙනාටම ඊ타මත්ම විශේෂයෙන් ස්තුතිවන්ත වෙන්න ඕනේ. මොකද හේතුව ඈත දුර බැහැර විශ්වවිද්‍යාල උදේ පාන්දර 6ට 5ට නැගිටලා මෙතෙන්ට ආපු අය ඉන්නවා. අපේ ආචාර්යවරු. ඒ වගේම මේ වෙනුවෙන් මුදල් ගෙවාගෙන සමහර විශ්වවිද්‍යාල මම දැනගත්ත එක්තරා විශ්වවිද්‍යාලයක ආචාර්යවරයෙක් මාත් සමග පැවසුවා මේ වෙනකොට මේ අරගල ව්‍යාපාරයේ බස් වලට විතරක් ගමන් එහෙ ඉඳන් කොළඹ ඉඳන් එහෙ යන්න රුපියල් ලක්ෂ 35කට වැඩිය සමිති ව්‍යාපාරයට වියදම් වෙලා තිබෙනවා. ඒ වගේ විශාල ආයෝජනයක් අපි මේ වෘත්තීය සමිති අරගල වෙනුවෙන් කරලා තිබෙනවා. ඒ නිසා තවදුරටත් බලාගෙන ඉන්න බෑ. අපි කවුරුත් මේ අරගලයේ ප්‍රධාන නියමුව බවට පත් වෙලා මේ පවතින දේශපාලන ප්‍රවාහයේ තියෙන දුර්වලතා පරාජයටපත් කොට විශ්වවිද්‍යාල අධ්‍යාපනය ජය ගැනීමේ අරගලයේ පෙරටුමාවතට අපි පැමිණිය යුතුයි කියන මෙන්න මේ අදහස ඔබ වෙත ඉදිරිපත් කරමින් මගේ මේ දැනුවත් කිරීම මේ සමාප්තියටපත් කරනවා. බොහොම ස්තුතියි. කෙටියෙන් කරුණු දෙකක් කියන්න. එකක් තමයි මේ අර මේ ඉන්දියන් මේ ඇඩ්වර්ටයිස්මන්ට් එකක් තියෙනවා. බස් එක මෙහෙම ගිහිල්ලා එක පාටම බ්‍රේක් ගහවම ඔක්කොමලා මෙහෙම ගිහිල්ලා මෙහෙම වෙලා ඊට පස්සේ පස්සට ගිහිල්ලා කියනවා අපිට දෙයියෝ මුදසීකරට ඩ්‍රයිවර් මල්ලිට ස්තුතියි කියලා. එන්නේ අපේ රටේ ආණ්ඩුවට අපිට කියන්නලා තියෙන්නේ ඒක තමයි. අපිට කිසියම් හෝ මායාවක් තිබුණා නම් මේ අපේ වෘත්තීය ඉක්මවාගේ යමක් කළ හැකි. මේ රට වෙනුවෙන් මේ සමාජ වෙනුවෙන් යමක් කළ හැකි භූමිකාවක් අපිට තියනවා කියලා අපිට යම්කිසි හෝ අදහසක් තිබුණා නම් මම හිතන්නේ ඒක වේගෙන් අවසන් කරමින් අපි ආචාර්ය අර්ජුන පරාක්‍රමත් නිර්මාණත් දෙවිදිහකට කිව්වා. මම හිතන්නේ දැන් අපිට ඒ සියලු මායාවන් පැත්තකින් තියලා මේ රටේ අනික් සියලුම ජනතාව වගේ වැටුප් ගැටලුවකට නැවත වතාවක් මම 2012 දී මේක කතා කරනකොට මිට වඩා විශාල වශයෙන් බලාපොරොත්තුවක් අධ්‍යාපනය සඳහා 6% කියන බලාපොරොත්තුව තියාගෙන යම්කිසි අපි කියන with some kind of dignity we had the ability to talk about
our contribution to this society. I think what has happened, සමාජ මම ඉංග්‍රීසිනුත් කතා කරනවා මොකද විශාල වෙලාවක් සිංහලෙන් කතා කරා මෙතන ඉන්නවා සිංහල භාෂාව නොතේරෙන අපේ සහෝදර ආචාර්යවරියන් ඒක නිසා I think we are at a point where we are now forced to give up on any illusions that we had about who we were or who we are or who we could be. I think what is being forced on us is a kind of reality that our society is falling apart. Our system, not just the university, as a society, the kind of society that many of us here, the very familiar faces here, this is the minority of people in our system who have always fought the good fight. And we are the people who are being challenged. We have to remember that it is not everyone in the system. අපේ සමස්ත පද්ධතියේ ඉන්න සියලු දෙනාට මේක එක විදිහට බලපාන්නේ නැහැ මේ අර්බුදේ. ඒකත් අපි මතක තියාගන්න ඕනේ. එහෙම බලපෑම නම් මෙතන මීට වඩා සෑහෙන පිරිසක් ඉන්නත් ඕනේ මම හිතන්නේ. එහෙම බලනොපාන හේතුව තමයි මේ සමාජ ආර්ථික පද්ධතිය විසින් හරියටම හදලා තියෙනවා මේ වෙලාවේදී මේකේ ජයග්‍රාහකයන් වෙන්න නියමිත කවුද මේකේ පරාජිතයන් වෙන්න නියමිත කවුද කියන එක. මේ මෑතකදී අපේ විශ්වවිද්‍යාල ආචාර්යවරයෙක් මට Facebook එකේ වෙන ප්‍රශ්නයකට පැනලිලා ලියලා තිබුණා. ඇයි රස්සාව දෙක තුනක් කරන්නේ නැත්තේ? මේක තමයි අපිට දීලා දෙන්න ආචාර්යවරුමයි කියන්නේ. ඒක අපිට දීලා තියෙන choice එක. ඕගලන්ට පුළුවන් නම් පුළුවන් විදිහකට සර්වයිව් වෙන්න. එහෙම බැරි නම් කොහොමත් අපි ඕගලන්ගේ පද්ධතිය ඉවර කරනවා. මේකේ මම හිතන්නේ මහා ලොකු දෙයක් නෑ. අපිට ලොකු බ්‍රේක් එකක් ගහලා දෙය බුදුන් මතක් කරලා තියෙනවා. දැන් අපි අතේ තමයි තියෙන්නේ මේ අපි මොකද්ද කරන්න යන තෝරා ගැනීම කියන එක. මම එකඟ වෙනවා මට කතා කරන බොහෝ දෙයක් මම හිතන්නේ අපි ආචාර්ය සංගමයක් හැටියට ආචාර්යවරු විදිහට හුඟක් දේවල් අපිට there is a lot that we need to think about. The many failures of our struggles, our historical struggles. Among the successes, we have successes, but there are also many failures, including figuring out how to motivate and how to bring all of our system together to understand. I think that human aspect, that social aspect of the work that we need to do. කරන්න තියෙන කාර්යයේ ඒ මානවීය ගුණ අංශය මේක තියෙනවා කිසි මානසික කොටසක් මිනිසුත් එක්ක වැඩ කරන්න තියෙනවා. මිනිසුන්ට කතා කරන්න තියෙනවා. ඒ වගේම මේ සමාජීය කොටස අපිට කිසි ආකාරයකින් මග හැරලා තියෙනවා. ඒ නිසා තමයි අපි හැම වෙලාවෙම අපිට සිද්ධ වෙන්නේ වැටුපරගලයක් කරන හැම වෙලාවකම නෑ මේක වැටුපරගලයකට එහා ගිය දෙයක් අපිට භූමිකාවක් තියෙනවා කියලා කියන්න සිද්ධ. ඉතින් මම සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා මෙච්චර කතා සංඛ්‍යාවක් අහගෙන බොහොම ඉවසීමෙන් හිටියාට finally I hope we can get somewhere with this. I sincerely hope and I ask the leaders of FUDA to take this somewhere useful, but this should, as always, this should only be one aspect of the work that we need to do. Our system is falling apart. There is so much to be done, and there are so few people. lectures කරන්න විභාග ප්‍රශ්න පත්‍ර බලන්න විතරක් නෙමෙයි සමාජයට වගේ කියන්න සමාජයෙන් වැඩ කරන්න ඉතාමත්ම අතලොස්සක් දෙනා පමණයි අපිට ඉතුරුලා තියෙන්නේ. ඒ අතලොස්ස දෙනා අතරින් කෙනෙකු වීම සහ මෙතන පැමිණීම ගැන සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. නිහඬ වෙනවා. මේ ආරාධනෙට ජය වේවා. රාජ්‍ය විශ්වවිද්‍යාල අපි UGC යට තියෙන විශ්වවිද්‍යාල ප්‍රමාණය 17යි ඉන්ස්ටිටියුෂන් 19යි කැම්පසස් දෙකයි ඊට අමතරව තව රජයේ විශ්වවිද්‍යාල 6ක් තියෙනවා KDU එකත් එක්ක ඊට අමතරව non state university 25ක් තියෙනවා. අපි අද කතා කරනවා බොහෝ අය අද අපේ රටේ මේ arts social sciences humanities degree තමයි වැඩි වෙන්නේ කියලා. ඔය non state university 25 මොනවද කරන්නේ? ඔය 25ම කරන්නේ 95%ක්ම කරන්නේ social sciences. එහෙම නැත්නම් information technology. අඩුම per student cost එක තියෙන්නේ. අඩුම per student cost එක තියෙන්නේ management, social sciences, information technology and technology. එතකොට
ඔය 25ක් වන රාජ්‍ය නොවන විශ්වවිද්‍යාල කරන්නේ ඒවට තමයි ඒ ඇරලා තියෙන්නේ. ඉතින් මම විශ්වවිද්‍යාල කියන්නේ මොකද්ද කියන එකදී මම පැහැදිලි කරන්න කැමතියි මේ උපාධි සහතිකයේ දෙන එක නෙමේ විශ්වවිද්‍යාල කියන්නේ. ඊට වඩා පුළුල්. විශ්වවිද්‍යාල කියන්නේ දැනුම බෙදා හරින තැන විතරක් නෙමෙයි. විශ්වවිද්‍යාල තමයි දැනුම නිෂ්පාදනය කරන්නේ. දැනුම එකතු කරන්නේ සංවිධානය කරන්නේ. දැනුම බෙදා හරින්න කලින් දැනුම නිෂ්පාදනය කරන්න ඕන. ලෝකේ පුරා නිෂ්පාදනය කරලා තියෙන දැනුම අපි එකතු කරන්න ඕන. සංවිධානය කරන්න ඕන. ඒවා ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් වලට පරිවර්තනය කරන්න ඕන. දැනුම බෙදා හරින්න ඕන. එතකොට ඒ සඳහා විශාල කාර්යයක් තියෙනවා. පරිශ්‍රණ කරන්නේ නැතුව විශ්වවිද්‍යාල දැනුම නිෂ්පාදනය කරන්න බෑ. අපට සම්පත් නැතුව දැනුම එකතු කරන්න බෑ. සංවිධානය කරන්න බෑ. ඒ සඳහා අපට ලයිබ්‍රරි පහසුකම් ඕනේ. ජර්නල් ඇක්සස් තියෙන්න ඕනේ. ඩේටාබේසස් තියෙන්න ඕනේ. අනිත් පහසුකම් තියෙන්න ඕනේ. විශ්වවිද්‍යාලයක් ලෝකේ පවත්වාගෙන යන්නේ අපි කතා කරනවා රෑන්කින්. ලෝකේ ක්වොලිටි වර්ල්ඩ් ක්ලාස් යුනිවර්සිටිස්. මේ හැම විශ්වවිද්‍යාලයක්ම පවත්වාගෙන යන්නේ ඒකට උත්සාහ කරනවා talented quality academicsලා attract කරගන්න. ලෝක කොහෙටියක් ගෙන ගන්නවා. talented studentsලා attract කරගන්න. එතකොට talented academicsලා attract කරගන්න talented studentsලා attract කරගන්න මොනවද ඕනේ? අපට ඕන academicsලාට හොඳ salary, හොඳ පහසුකම්. මේ academicsලා කියලා කියන්නේ ජීවත් වෙන්න ජීවන වෘත්තිය සඳහා කරන එකක් නෙමෙයි මේක. living purpose එකට නෙමෙයි කරන්නේ. මෙතන තියෙන passion අපේ තියෙන මේකේ තමන්ගේ මේ අධ්‍යාපනයේ සඳහා දැනුම සෙවීම සඳහා නව දේවල් සඳහා කැක්කුම ඕනකමක් passion එකක්. ඒ සඳහා විශ්වවිද්‍යාල තුල පරිසරයක් තියෙන්න ඕනේ. පහසුකම් තියෙන්න ඕනේ. ඒක නැත්නම් ඒ අය තියෙන තැනට යනවා. වැඩි පමණක් නෙමෙයි සැලකිලිට ගන්නෙ. එදා ලෝකේ ඒ විදිහට තමයි ඇට්‍රැක්ට් කරගන්නේ. එතකොට අපි මේ විශ්වවිද්‍යාලවල මේ අරගලය අපි කොහටද ගෙනියන්න ඕනේ? අපි මේ අරගලය ගෙනියන්න ඕනේ ගුණාත්මක විශ්වවිද්‍යාල පද්ධතිය රැක ගැනීම. ඒක තමයි මේ රාජ්‍ය විශ්වවිද්‍යාල රැක ගන්නවා කියලා කියන්නේ. මේ දැනුම නිෂ්පාදනය කරන, දැනුම එකතු කරන, සංවිධානය කරන, දැනුම බෙදා හරින විශ්වවිද්‍යාල හදන්න නම් අපට මේ සඳහා සම්පත් ඕනේ. ප්‍රතිපාදන ඕනේ. පහසුකම් ඕනේ. එහෙම නැතුව විශ්වවිද්‍යාල පවත්වාගෙන යන්න බෑ. අද UGC එකේ රෙකමෙන්ඩේෂන් මොනවද තියෙන්නේ? පාර්ලිමේන්තු තේරීම්කාර සභාවට. අනේ මම කාලය යනවා නම් මට කියන්න මේ ඒක කියන්නේ පළවෙනි එක කියනවා UGC එක ඔන්ලයින් ඩිග්‍රී වැඩි කරන්න ඕනේ. 6ක් දීලා තියෙනවා. 2 කියනවා යුනිවර්සිටි ඇඩ්මිෂන් වල ඇප්ටිටියුඩ් ටෙස්ට් එකක් තියන්න ඕනේ. 3 කියනවා ක්වොලිටි ඇෂුරන්ස් ඇක්‍රෙඩිටේෂන් ගැන. ඊපස්සේ කියනවා ඔන්ලයින් යුනිවර්සිටි ඔෆ් කම්පියුටර් සයන්ස් පටන් ගන්න ඕනේ ශිෂ්‍ය 70000කට. ඊපස්සේ කියනවා මෙඩිකල් ඩිග්‍රී පෞද්ගලිකව ලබා දෙන්න ඕනේ. විශ්වවිද්‍යාල ප්‍රයිවට් පබ්ලික් ආයතන හැටියට පවත්වාගෙන යන්න ඕනේ. ඔන්න විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසම විශ්වවිද්‍යාල ගුණාත්මකභාවය වැඩි කරගන්න, රාජ්‍ය විශ්වවිද්‍යාල රැකගන්න විශ්වවිද්‍යාල පද්ධතියේ තියෙන යෝජනා ටික. විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසමවත් තේරුම් අරගෙන නැහැ. මොකද්ද විශ්වවිද්‍යාලයක් කියන්නේ කියලා. ඒක ඉතාම අවාසනාවන්ත තත්ත්වයක්. ඒක සෙලෙක්ට් කමිටිය තෝරමින් අරගෙනත් නැහැ. මම දැකලා තියෙන අපේ ආචාර්යවරු බොහෝ වෙලාවට අපි වැටු මොකටද වැටු? ක්වොලිටි ඇකඩමික්ස්ලා ඇට්‍රැක්ට් කරගන්න, රිටේන් කරගන්න. අපි 2011 කරේ ඒක. අපට අද ඒක අහිමි වෙලා යනවා. ඒක අහිමි වෙනකොට අපට අර විශ්වවිද්‍යාලවල ඒ අපි බලාපොරොත්තු වෙන ගුණාත්මක භාවය රැක ගැනීමට නොහැකි වෙනවා. ඒ නිසා මේ විශ්වවිද්‍යාල පද්ධතිය ආචාර්යවරු 5000ම අපි මේ වැටුප් නෙමේ තමන්ට හිටින්න විශ්වවිද්‍යාලයක්, ගුණාත්මක විශ්වවිද්‍යාල, තරංකාරී විශ්වවිද්‍යාල රැක ගන්න නම් අපි මීට වඩා උනන්දුවෙන්
මේ විශ්වවිද්‍යාල පරිසරය රැක ගැනීමට කටයුතු කරන්න ඕන. ඒක තමයි අපේ ෆුඩ් එකේ ප්‍රධාන අරමුණ විය යුත්තේ. අපි ඒ සඳහා තමයි අපි කැප යුත්තේ. එහෙම නැතුව හුදෙක් වැටුප් අරගලයක් හැටියට මේක සරකන්න එපා. හරි පහසුවෙන් බදු ගන්න පුළුවන්. මොකද වැටුපෙන් කපපුව ගමම බදු ටික එනවා. නමුත් ඒ වක්‍ර බදු භාණ්ඩ හා සේවා මත ලැබෙනවා. නමුත් ලංකාවේ ඉන්න ධනවත් ව්‍යාපාරිකයන්ගෙන් බදු අපි වගේ ලේසියෙන් ගන්න බෑ. ඒගොල්ලෝ දන්නවා බදු වංචාවන් කරන හැටි. බදු අවොයිඩ් කරන හැටි. ඒගොල්ලෝ දේශපාලනයත් එක්ක සම්බන්ධයි. ඒ හින්දා මම ඉල්ලා සිටිනවා අපේ ඊළඟ සටනදී අපි අනිවාර්යයෙන්ම මේ දූෂණය සහ අකාර්යක්ෂමතාවය පිටු දකින තේමාවකුත් පාදක කරගන්න ඕන. එහෙම නැත්නම් තව අවුරුදු 10ක් ගියාම අපේ ඊළඟ પરම්පරාව කියයි ආයෙත් සටන් කරන්න වෙයි නිදහස් අධ්‍යාපනයට සල්ලි නැහැ, රටේ සල්ලි නැහැ, රටේ ආදායම නැහැ, කරගන්න විදියක් නැහැ කියලා. අපි ඒක අද ඉදම්ම අපේ මේ නිදහස් අධ්‍යාපනය රකින්න නම් රාජ්‍ය අපේ විශ්වවිද්‍යාල පද්ධතිය රැක ගන්න නම් අපි අනිවාර්යයෙන්ම අපේ රටේ බදු ආදායම නැත්නම් රාජ්‍ය ආදායම වැඩි කිරීමට ක්‍රම සහ විධි හඳුන්වා දෙන්න. ඊටම සරලව හඳුන්වා දෙන්න තියෙන ඉතින් අකාර්යක්ෂමතාවය දැන් බලන්න ආදායම බෝධ දෙපාර්තමේන්තුව බදු දැල ක්‍රියාත්මක කරන්න උත්සාහ කරන්නේ නැහැ. විශාල ප්‍රමාණයකින් බදු අය කරගන්න නෙවෙයි ලේසියෙන් බදු අය කරගන්න පුළුවන් අපෙන් බදු අය කරගන්නවා. දැන් මෙතන තියෙන්නේ අකාර්යක්ෂමතාවය. එතන තියෙන කාර්යක්ෂමතාවයේ පේන තෙක් මානකවත් නැහැ. පහසුවෙන් අය කරගන්න පුළුවන් බදු ටික ගන්නවා. ඉතින් අපි අනිවාර්යයෙන්ම උත්සාහගත යුතුයි මේ රජයට හෝ ඊළඟ රජයට හෝ තවතින රජයට අනිවාර්යයෙන් බල කරන්න වෙනවා ඉදිරියට එන අයට අකාර්යක්ෂමතාවයේ පිටු දැකලා කාර්යක්ෂමතාවයේ ප්‍රමුඛ කරගෙන වංචා දූෂණය පිටු දකින රජයක් අවශ්‍ය වෙනවා. එහෙම නැත්නම් අපිට කොහෙත්ම අපේ රාජ්‍ය ආදායම වැඩි කරගන්න බෑ. රාජ්‍ය ආදායම වැඩි කරගන්න බැරි නම් අපිට නිදහස් අධ්‍යාපන නිදහස් සෞඛ්‍ය නඩත්තු කරගන්න බෑ. ඉතින් ඒක තමයි සරල සත්‍යය. ඒ වගේ මේ අතරතුරේම අපි හැමතිස්සෙම උත්සාහ කරන්න ඕන දැන් අපේ අලාභ ලබන ආයතන රාජ්‍ය විසින් නඩත්තු කරනවා. එතනින් ගියාම අපි කවුරුත් දන්නවා අපේ ආදායම් බදු වලින් අපේ රාජ්‍ය ආදායමෙන් 44%ක් ගෙවන්නේ පොලියට ගෙවන්නේ. ඒතර මේ පොලියට කියන්නේ ණයක් සඳහා ගත්ත මුදල්. අපි විශාල ණයක් කරන් තියෙනවා. කවුරුත් දන්න ණය බරින් අපි තාමත්ම දුක්බිද තත්යකටපත් වෙලා තියෙන බව. ඒ ණය අරන් මොනවද කළේ? ඒකේ රිටර්න් එකක් නැහැ. අපි හැදුවා උස කුළුණු හැදුවා සමහර වරායවල් හැදුවා. දැන් ඒ වලින් ලැබෙන ආදායම් ප්‍රමාණවත් නැහැ මේ ණය ගෙවන්න. එතකොට ණය බරත් වැඩි. එතකොට ලැබෙන ආදායමෙන් 44%ක් පොලිය ගෙවුවාම 56%ක් ඉතුරු වෙනවා ලබන ආදායමෙන් නිදහස් සෞඛ්‍ය නිදහස් අධ්‍යාපනය අනෙකුත් දේවල් ගෙනියන්න. ඉතින් ආණ්ඩුවට සල්ලි නැහැ. ඉතින් ආණ්ඩුව හැමතිස්සෙම බලන්නේ ඊටක් සරලම ක්‍රමේ තමයි ඊටාම සරලම ක්‍රමේ තමයි පෞද්ගලීකරණය කාට හරි විකුණලා දාන්න, තීන සම්පත් විකුණලා දාන්න. ඒ හින්දා අපි සටන් කරන්න ඕන කියලා මම හිතනවා. මේ වංචාව දූෂණය අවම කරන්න ඕන. එහෙම නැත්නම් අකාර්යක්ෂම තීරණ ඔය විශාල කුළුණු වගේ හැදීපු හදන්න යන්නේව හදන්න ඉස්සරහට හදන්න යනවා නම් ඒව නවත්තලා මොකද ඒ වලින් අවසානයේ වෙන්නේ අපිට රාජ්‍ය ආදායම ගිලිහෙලා අපේ නිදහස් අධ්‍යාපනය රැක ගන්න බැරි වෙන එකයි. ඒ වගේම මේ අවස්ථාවේ විශේෂයෙන් සඳහන් කරනවා නම් රජයේ බලන් සිටින්නේ විශ්වවිද්‍යාල පද්ධතිය ස්වභාවික මරණයකට යනකම්. අපි නිකන් දත්ත අනුව සඳහන් කරොත් විශ්වවිද්‍යාල පද්ධතියේ මේ වෙන විට සක්‍රීය සේවයේ සිටින්නේ විශ්වවිද්‍යාල ආචාර්යවරු 5300ක් පමණයි. මේ විශ්වවිද්‍යාල ආචාර්යවරු 5300ක් සිටින්නේ 8500ක් සිටිය යුතු කාඩ පොසිෂන්ස් වලින් 8500ක් සිටිය යුතු කාඩ පොසිෂන් වලින් මේ අවස්ථාවේ 5300යි විශ්වවිද්‍යාල සේවයේදී සිටින්නේ. 700කට 800කට ආසන්න ප්‍රමාණයක් දැන් උසස් අධ්‍යාපනය සඳහා පිටරටවල ඉන්නවා. ඒ වගේම සැබටිකල් ලීව් වරන් පිටරට ඉන්නවා. එතකොට ඒ ප්‍රමාණය දැනට සක්‍රීය සේවයේ ඉන්නේ 5300යි. මේ 5300 සක්‍රීය සේවයේ සිටින්නේ 8500න් කාඩ පොසිෂන් වලින්. මේ 8500 කාඩ පොසිෂන්ස් ඇති කරලා තියෙන්නේ 2017 ගත්ත ශිෂ්‍යයන්ගේ ප්‍රමාණය අනුව. 2017 වසරකට ශිෂ්‍ය විශ්වවිද්‍යාලයට බඳවා ගත්තේ 30000ක පමණ ප්‍රමාණයක්. නමුත් 2023 UGC දත්ත අනුව මේ වෙන විට 59000ක් ශිෂ්‍යෝ විශ්වවිද්‍යාලවලට බඳවා ගන්න යනවා. 59000ක් ශිෂ්‍යෝ
විශ්වවිද්‍යාල 16කටත් අභිවෘද්ධි විශ්වවිද්‍යාලය අර අනිත් විශ්වවිද්‍යාලවලට 59000 ශිෂ්‍යයෝ බඳවා ගන්න යනවා. ඒ අනුව විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවේම නිර්ණායක අනුව විශ්වවිද්‍යාලවල සිටියෝතු ආචාර්යවරු සංඛ්‍යාව 14200කටත් අධිකයි. 14200කට අධික ප්‍රමාණයක් සේවය කර යුතු තැනක 5300ක් ආචාර්යවරුන් විසින් මේ ශිෂ්‍යයන්ට ඉගෙනීම සිදු කරමින් සිටිනවා. මේ 5300ක් ආචාර්යවරු අපි දන්නේ අපි පරක්කු වෙන දවසක් පාසා කොතරම් ප්‍රමාණයක් අඩු වෙයිද කියලා. රජය කියනවා ඔවුන් තව 1500ක් බඳව ගන්නම් කියලා. ඒත් මේ යන හැම ආචාර්යවරයෙකුටම ඒ එක දවසකින් බඳවගෙන ඒ தත්ත්වය පුරවන්න බෑ. ආචාර්යවරයෙක් කියන්නේ අවුරුදු ගණනක උත්සාහයක ප්‍රතිඵලයක්. ඒ නිසා අපි මේ සටන පහුකල යුතු තත්ත්වයක නෙවෙයි අපි සිටින්නේ. ඒ වගේම අපේ අනධ්‍යයන සේවකයන් බැලුවත් අනධ්‍යයන සේවකයන්ත් විශාල වශයෙන් අස් වෙලා යනවා. ඒ වගේ පුරපාඩු පුරවන්නේ. ඒ නිසා විශ්වවිද්‍යාල පවත්වාගෙන යෑමේ විශාල තර්ජනයකට අපි මූණ පාලා තියෙනවා. මේ මම කියන්නේ මතු පිටින් පේන දේ. ඒ වුණාට අනාගතේ ඊටත් වඩා අඳුරුයි. රජයේ ප්‍රතිපත්තිය වෙන්නේ විශ්වවිද්‍යාලවලට තනියෙන් සවයි වෙන්න කියන එක. ඒ තත්වයට ඇති වුණොත් self funding තත්වයකට ඇති වුණොත් ගොඩක් විශ්වවිද්‍යාලවලට ඒ ඉතා දැඩි තර්ජනයක් බවට පත් වෙනවා. මේ අවස්ථාවේ අපි දවසක් මේ සටන ආරම්භ කරන්න පරක්කු වෙන දවසක් පාසා විශ්වවිද්‍යාල පද්ධතිය තව තවත් අඳුරට යනවා. ඒක නිසා අපි විශ්වවිද්‍යාල ආචාර්ය සංගමයේ ලෙස අපි මුලින්ම අනධ්‍යයන සේවක සංගම් විශාල ප්‍රමාණයක් සමග සාකච්ඡා කරලා එක පෙරමුණක් ගත්තා. විශ්වවිද්‍යාල පද්ධතිය ආරක්ෂා කර ගැනීම, රාජ්‍ය විශ්වවිද්‍යාල පද්ධතිය ආරක්ෂා කර ගැනීමත් ඒ සඳහා සටන් වැදීම සඳහා අපගේ ඉදිරි පියවර වන්නේ මේ සඳහා සිටින සියලුම වෘත්තීය සමිති, ප්‍රගතිශීලී වෘත්තීය සමිති, ප්‍රගතිශීලී දේශපාලනඥයන්ගේ සහයෝගය ලබාගෙන මේ සටන ඉදිරියටම ගෙනියන්න. ඒ වගේම මේ අවස්ථාවේ රජය විටින් විට කියන ප්‍රකාශයක් තමයි පෞද්ගලික විශ්වවිද්‍යාල තමයි මේකට විසඳුම කියන්නේ. රජයේ දිගින් දිගටම කියනවා පෞද්ගලික විශ්වවිද්‍යාල මේකට විසඳුමක් කියලා. නමුත් මේ රජයේ විශ්වවිද්‍යාලවල ඉන්න විශ්වවිද්‍යාල ආචාර්යවරු 5300කින් තමයි මේ පෞද්ගලික විශ්වවිද්‍යාලයක් දුවන්නේ. මේ විශ්වවිද්‍යාල ආචාර්යවරු මේ රට දාලා ගියොත් කවුද මේ විශ්වවිද්‍යාල දුවන්නේ ඉන්නේ කියලා ඒ රජය දන්නේ නැහැ. මේ රජය දන්නේටත් වඩා නොදන්නා බව පෙන්නනවා. මේ රජය හැම දෙයක්ම මුදලින් තීරණය කරන්න හදනවා. මුදලින් තීරණය කරන්න නෙවෙයි මේ ඇති වෙන human capital loss එක. දැන් මේ ඒගොල්ලෝ ටැක්ස් එකක් ගහලා අපේ ආදායම බිඳුවට බස්සලා ඒ සඳහා ඇති වෙන මුදලින් ඇති වෙන ප්‍රමාණයක් ගැන බිලියන 2-3ක් ගැන කතා කරන රජය මේ ඇති වෙන human capital loss එක ගැන කතා කරන්නේ නැහැ. මම මේ පිළිබඳව අපිට දීර්ඝ වශයෙන් සාකච්ඡා කිරීමට පුළුවන්. ඒ සඳහා ඉතා විශිෂ්ට ගණයේ අපේ ඉතාමත්ම අපෙත් එක්ක විශ්වවිද්‍යාල ආචාර්ය සමිති සම්මේලනය අවුරුදු ගණනක් එකට වැඩ කරපු පාතක යෝධීන් පිරිසක් අද පැමිණලා තිබෙනවා. මම හිතනවා අද මම බලාපොරොත්තු වෙන අද දින ඉතා important and they need to be acknowledged and appreciated. Secondly, I wanted to say to Professor Parakrama, I think that it is true that we need to be a trade union that understands the nature, connects what we do to broader issues. But I think there is a place for FUTA to also be a traditional trade union. We have that role as well, and I think in that tension between being a traditional trade union and our connecting our trade union activism to broader issues, that tension is what can create a dialogue that needs to happen for us to get out of these crises. So what I want to talk about today is about these crises. I think we all know there are multiple crises in the education sector right now. And it's important to talk about it, not because, well, we are university teachers and therefore it is important to us, but it is not the problem of university teachers. This is a struggle for Sri Lanka, for our imagination and for our hope for what is beautiful and what is kind about this country. I don't think we have lost all hope in who we are or what we can be. And for us to keep that hope and continue to appreciate what we have, I think we have to start this struggle, continue to struggle, because that's a reflection of that hope.
And as university teachers, I think it's particularly important because we are teachers. We are all about the future. And if we don't have hope for the future, our job is nothing. A very close friend of mine told me, she teaches doctors, and she told me that sometimes she is saddened because she has to go to teach these students, that she is not sure where these students are going to end up. Will they be serving our state health system or some health system in some rich, powerful country which extracts more and more resources from us? She says she has lost some of that hope, and that hope is affecting her teaching. But for us as university teachers, if we don't have that hope, I think we don't have our work, our vocation, what we stand for. So right now, the university system is in crisis. What do I mean by crisis? I know I'm talking to people who know this, but I'll say it anyway. We have ragging and violence in the university, but no solution for it. Solutions are not about pointing fingers and finding the most atrocious ragging that's going on. It's finding the structural violence, the misogyny in it, how we are all involved in this problem, and having an honest conversation with it with the support of the political and the institutional and all parties that make up this country. We have a problem. As many have mentioned, we are operating in with a shortage of staff. We are operating with 2/3 the capacity or less of staff, academic staff. We have a lack of resources. With increasing class sizes, our faculty is trying to figure out how we can provide lab experiences for our students, because our students are right now doing something like a demonstration than an actual lab class, because there is no space for them. We have we have to spend so much time explaining to people and showing that we are working, we don't have time for work. They call it quality assurance, and we spend time and showing the publications we do, the teaching we do, this. We don't have time to think, right? And our students have so much trauma. They come with us, they tell us about their families who are in debt, families who don't have sources of income. They have mental illness, there's no support in the health system, they need money for their parents who have cancer, who are having strokes, and they come and tell us these stories. Students who, as was already mentioned, who are inadequately prepared for university. And we don't have the support to support them. If they come to university and are expected to do a course in English and they don't have knowledge in English, it is our responsibility to support them. But we don't have the kinds of resources they need. The lack of an economy to absorb our graduates. We don't have jobs for them. And finally, we have to deal with the widening disparities of wealth and well-being in the group in who we have in our country. And with all these problems, we have one policy document that has come from the Parliament. This is the policy document from 2023 from the committee focused on expanding higher education. What do they say? What are their solutions to the expansion of education? It is to expand private higher education, provide subsidies and concessions to private organizations, provide financing, this is very important, provide financing that is student-centric. That means our universities are not going to give specific block grants. No, the students go and put their money, they can put it wherever they want. If we are lucky, we'll get that money. If we are unlucky, we don't. That's the kind of, imagine the insecurity in such a system. And then financing of state education through self-financing. These are the solutions they have given us for all these problems we are having in the state education system. We have to understand, but these problems are in their making. For instance,
if you look at our GDP allocations for the higher education system, in recurrent expenditure, it's 0.08% and it's declining in 2022. The capital expenditure is 0.24% and it's declining in 2022. The trend is declining. The whole of our education system has, of our GDP, it's 1.5%. And in 2023, it's likely to decrease. This is one of the smallest in the region. It's one of the smallest in our income bracket. It's one of the smallest when you look at full higher education as well as higher education. The problem is so bad that today, well not today, in 2022, when we have the statistics for it, our expenditure has declined by 2019 values to 70%. Our enrollment by 2019 values has increased to by over 25%. Actually, from 2018, the value is 50%. Our per student expenditure by 2019 values is 50% of what it was in 2019. That's how we're carrying this system. And their solution is earned income. Now this solution may work for universities like Colombo. Colombo got 20%, over 20% of its financing in 2022 from earned income. Guess how much it was for Uvavellas? 1.3%. For Jaffna, 1.8%. What is that going to do to our education system? We are going to have huge disparities. Maybe it might work for universities in Colombo, but not for others. Even Peradeniya got 10% only. So this is what their solution is. Where is that money going to come? It's not practically possible. The system is already in life support. Now let's think about fee-loving education, right? I'm drawing from Farah Hanifa's last Kuppy article, which is very good, you should read it. It talks about the UK experiment with fee-loving education. In 1998, they introduced a nominal fee to the system. Today, it is one of the highest fees that students pay for their education. This they did in spite of student protests saying, don't do this. And they were right. They were right. They shouldn't have done it. And now the architects of that system are saying we did it wrong. Because instead they had a student loan system. The loan system meant that people left the university burdened by loans that they had to pay for 30 years. Recently they extended it to 40 years because they can't pay it in 30 years. Right? They're leaving university, and in Sri Lanka, it's not going to be the parents, the students who pay. It's going to be the parents. They are going to sell their land. They are going to sell their property. That's who's going to pay for this in Sri Lanka, because that's the kind of country we are. And we have to remember that this is happening when we know that their debt, the country has used their funds, their retirement funds, to pay off their debt. So they are going to even have less money to deal with that. And let me talk about UN statistics about Sri Lanka, right? Today, 17% of our children miss most or all attendance in a given week because of financial issues. 38% reported increases in expenditure in education since the financial crisis. It is in this context that families report a reduction in income where they are selling their belongings, 15%, pawning, 60%, borrowing, 52%. And this is the people they want to put that burden to. I have run out of time, but I have a lot more to say, but let me just say something more. Now they want to have private institutions doing this thing, taking over the job of universities. I just want to say, give an example.
a state university engineering degree is 700,000 rupees. The same electrical and electronic education degree at NSBM is 3.2 million rupees. At SLIT, it's 3.1 million rupees. At KDU, it's 2.1 million. These are resources from their respective websites. Who is going to pay this difference? Is it going to be the state, as they say they're going to do? No, they are not going to be do that for very long, because we know the UK situation, right? Is it going to be these people who can afford not even the food they are eating on a daily basis? No. So who is going to be left out from this policy? Everybody. So we talked about okay, I'm going to stop there, but there's a lot of information here. If you all want to know about it, please come and talk to me. I'm more than willing to talk about it. I just want to say that right now we have an issue that is being made into it's a smoke and mirrors game. We have a whole lot of problems. Their solutions do not address any of those problems. We have a solution. Let me talk about the solution before I end, right? Just for, I said part of our job is imagination, right? Today we are spending only 1.5% of our GDP on education. If we are to, assuming everything is equal, if we are just to increase it by double, a little more than double, we can actually provide some form of education to everyone who applied for university, just by doubling the GDP. But we have 4.5% that is the benchmark recommendation from the Action Education 33 Framework for Action. It is also the National Education Policy Framework in Sri Lanka. In 2022, they say the state is committed to increasing the percentage of GDP spending on education to 4.5% by 2030. So if we have those funds, we can actually do something really great. There is a solution that is kind, that actually helps all people, not the wealthy, that doesn't require private organizations. You're watching the Lifetraveler channel.